අපරාධකරුවෙකු වන ගනීමුල්ල සංජීව ඝාතන සිද්ධියේ ප්‍රධාන සැකකාරිය වන ඉෂාරා සෙව්වන්දි ඇතුළු අපරාධකරුවන් 6 දෙනාගෙන් මේ වන විට පොලිස් කණ්ඩායම් 3ක් ප්‍රශ්න කරමින් සිටිනවා. ඒ අතර ඉෂාරා සෙව්වන්දිගෙන් සංජීව ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් වැදගත් තොරතුරු රැසක් හෙළි වෙමින් පවතින බවටද තොරතුරු වාර්තා වනවා. අපරාධකරුවෙකු වන ගනීමුල්ල සංජීව ඝාතන සිද්ධියේ ප්‍රධාන සැකකාරී වන ඉෂාරා සෙව්වන්දි පසුගියදා නේපාලයේ මෙරට පොලිස් කණ්ඩායමක් එරට පොලිසිය සමග එක්ව සිදු කළ විශේෂ මෙහෙයුමකදී අත්අඩංගුවට ගනු ලැබුවා. ඒ අනුව අපරාධකරුවන් කණ්ඩායම ශ්‍රී ලංකන් ගුවන් යානයකින් මෙරටට රැගෙන ආවේ සහකාර පොලිස් අධිකාරී රොහාන් ඕලුගල මහතා ඇතුළු තවත් නිලධාරීන් සිව් දෙනෙකු විසින්. එලෙස පැමිණි අපරාධකරුවන් විශේෂ ආරක්ෂාවක් යටතේ පොලිස් කණ්ඩායම් කිහිපයක් වෙත භාර දෙනු ලැබුවා. Lanka U News subscribe කරන්න අප සමග රැඳෙන්න..